ඔන්න ෆ්‍රෙන්ඩ්ස් අපි ඊළඟ vlog එක අපි නිව් මෙක්සිකෝ වෙකේෂන් එකට යනවා. so vlog එකට යන්න කලින් මගේ ප්‍රවේ vlogs channel එක subscribe කරලා like පාරක් දාලා share කරලා support එකක් දෙන්න. එහෙනම් අපි නිව් මෙක්සිකෝ vlog එකට යමු. let's go. අපි ෆ්‍රෙන්ඩ්ස් අපි යනවා දැන් නිව් මෙක්සිකෝ ටෙක්සස් ඩලස් එකේ ඉඳලා හරියට මයිල් 800ක් වගේ ඩිස්ටන්ස් එකක් තියෙනවා. දෙපැත්තම කඳුවල් මාර ලස්සනයි මේ view එක. so අපි වෙකේෂන් එක එන්ජොයි කරන්න යන්නේ. so නිව් මෙක්සිකෝ ගැන කියනකොට නිව් මෙක්සිකෝ කැපිටල් එක ඇවිල්ලා සැන්ටා ෆී. ඒ වගේ තව සිටි එකක් තියෙනවා ඇල්බකේකි කියලා. ඔන්න යනකොට ඉතින් පොඩි බඩගින්නට නවත්තලා මෙක්සිකන් කෑම පාරක් කාලා අපි ගියේ. so මේ කඩවල ඔක්කොම මාර ලස්සන මේ රෙස්ටුරන්ට් එකක්. මේ රෙස්ටුරන්ට් තියෙන විදිය. so මේ අපි යන්නේ ටාහෝ සිටි එකේ. so නිව් මෙක්සිකෝ ඉඳලා පැය දෙකක් යන්න ඕනේ කැපිටල් එකේ ඉඳලා. so අපි බුක් කරා Airbnb එකක්. මෙතන තමයි තියෙන්නේ. තව පොඩ්ඩක් යන්න ඕනේ. හරියට මේ සිටි එක නම ටාහෝ සිටි කියලා. මේ හිස්ටොරිකල් සිටි එකක්. සාමාන්‍ය මේ කියනවා අවුරුදු 1000 years ago පරණ සිටි එකක්. මේ බිල්ඩිම ඔක්කොම නිකන් අර සෑන්ඩ් වගේ තමයි තියෙන්නේ. බ්‍රවුන් කලර් වගේ පාටවල. ඔයා දකින්න තියෙන නිකන් අර ඇෆ්ගනිස්තාන් අන්න ඒ වගේ පැත්ත තියෙන්නේ. ඒ වගේ ස්ටයිල් තමයි මේ ගෙවල් තියෙන්නේ. මේ හිස්ටොරිකල් සිටි එකක් නිසා මිනිස්සු ඒ විදිහට තමයි මේ ඔන්න ෆයිනලි අපි රීච් වුණා Airbnb එකට. wow පට්ට ලස්සනයි. දැක්කද කඳුවල්. මේ ලංකාව තමයි මතක් වෙන්නේ. මං කිව්වේ මේ ගෙවල් තියෙන්නේ මේ විදියට තමයි. so එහෙනම් අපි ගෙදරට යමු. මේ ගෙදර ඉස්සර චිලි එක දාලා තියෙන එක වෙල්කම් කියලා මීනින් එක. මේ නිව් මෙක්සිකෝ කියන චිලි වලට famous. so make a 4 bedroom B&B එකක්. so මේක master bedroom එක. ලස්සනයි. so මම යමු මේ පැත්තේ kitchen එක. okay අතේම මේ තියෙන washroom එක. ඔන්න මේක ලිවිං රූම් එක. මෙතන ඩයිනිං රූම් එකක් තියෙනවා. so තව කොයිද තියන්නේ මේ පැත්තද ක්ලොසට් එකක් වගේ. so තව පොඩි මාස්ටර් බෙඩ්රූම් එකක්. so මේක මම හිතන්නේ මේක බාත්රූම් නෑ, ඇටච් බාත්රූම් නෑ. so මේ කොමන් බාත්රූම් එකක් තියන්නේ. වොෂින් මැෂින් ඒ ටිකක් තියෙනවා. හොඳයි. මේක එළියට යන බෑක් යාඩ් එක. මේ මෙතන කාමරයක් තියෙනවා. මේක බෙඩ් 4ක් තියෙනවා. පැත්තට වොෂ්රූම් එකක්. so මෙතන තව ලිවිං රූම් එකක් තියෙනවා. ඒමත් එක්ක එතන ෆ්‍රිජ් එකක් තියෙනවා. හොඳයි. මේක පොඩි බෙඩ්රූම් එකක්. okay ඕම මේ ලිවිං රූම් එකත් එක්ක ඕම යමු බෑක් යාඩ් එකට. so කොහමද බෑක් යාඩ් එක තියෙන ලස්සන. wow පට්ට ලස්සනයි. නිකන් ලංකාව තමයි මතක් වෙන්නේ. නකල්ස් ඒ පැත්ත වගේ තනිකර කඳුවල් තියෙන්නේ. මේ සෙට් එකම මවුන්ටන් view එකත් එක්ක ජකුසි එකක් තියෙනවා. ඔම යමු ජකුසි පැත්තට ගිහිල්ලා. so මේ තියෙන්නේ
බැක්යාඩ් එක මා බාබිකියු මැෂින් ඔක්කොම තියෙනවා. සෝ පාටි එක දාන්න පුළුවන් නම්. සෝ මේක තමයි ජැකුසි එක. මේ පැත්තේ පොඩ්ඩක් සීතලයි, තාම සීතල පටන් ගත්තේ නැහැ. ලොකු මවුන්ටන් එකක් තියෙනවා. රේන්බෝ එකක්. වව්. පොඩි වැස්සක් ආවා ඒකට. ඒ රේන්බෝ එක සෙට් වුණා. මේ පිටිපස්සේ මේ පළතුරු ගස් තියෙනවා. මම මේ තියෙන බාබිකියු මැෂින් ඔක්කොම දාන්න. ඔන්න මේ පෙයාස් ගහක් අපිට පෙයාස් ගෙඩියක් ගන්න කන්න ඕන කන්න පුළුවන්. එimhe ඇපල් මේ එකක් තිබ්බා. සෝ මෙතන ඉඳලා මේ තියෙන කිචන් එක. සෝ මේ බෑක්යාඩ් එක පොඩි පෙයාස් ගෙඩියක් අමුද. සෝ බෑක්යාඩ් ඉඳලා කෙලින්ම යන්න පුළුවන් එම ෆ්‍රොන්ට් එකට. සෝ මේ ෆ්‍රොන්ට් එකට යන ගමන් වව් ඉස්සරහට ආර ඉඩම තියෙනවා. කොහොමද සිටි ලයිෆ් එකේ ඉඳලා මේ වගේ කන්ට්‍රි සයිඩ් යනකොට මාර නිදාසක් තියෙනවා. සෝ ඕම එලියට යන්න බලන් මම පෙන්නන්නම් මේ පැත්තේ තියෙන ගෙවල් කොහොමද තියෙන්නේ. සෝ මම කිව්වේ මේක හිස්ටොරිකල් සිටි එකක්. සෝ 1000 years ago මේ රෙඩ් ඉන්ඩියන්ස් ලාගේ ඒ සිටි එකක් වගේ තමයි කියන්නේ. හරියට ටෙක්සාස් ඉඳලා මයිල් 850ක් වගේ දුර තියෙන්නේ. මේ තමයි ටවුස් කියන සිටි එක. සිටි එකක් විලේජ් එකක් වගේ සිටි එකක්. ඉන්නේ තනිකර කාතාරක් වගේ මාර ලස්සන මවුන්ටන්. අපි අයිකුත් ගිහිල්ලා ආවා. සෝ මාර නිදාස් මයින්ඩ් එක ක්ලාම් ලංකාවට මතක් වෙන්න මේ කඳුවල් දැකිනකොට. ඒවලට මම ජෝකින් යනවා. මේ අවුවෙත් එකෙක් දුවන වෝකට් කරන්න. අනේ මන්ද අපි නම් ඉතින් දුවන එක බලන විතරයි කරන්නේ. ඕම නම් අපිට දුවන්න බෑ. එහෙනම් අපි යමු මේ තියෙන ලස්සන කඳුවල්. සෝ බලන්න තියෙන හැටි අමු වැලිනේ. කියන ඩස්ටිං කෝ සුද්දා පේන්නෙත් නෑනෝ. ඔච්චර ඉක්මනට දුවද? මේ තියෙන ගෙවල් ඔක්කොම අදලා තියෙන්නේ අර වෙන අමුතු ස්ටයිල් එකක්. නිකන් අර වැලි බලන්නකෝ. දැන් වුඩ් එකේ නෙවෙයි තියෙන්නේ. සෑන්ඩ් එකේ ඒ වගේ තමයි දාලා තියෙන්නේ. නිව් මෙක්සිකෝ තාම ෆයිනයි.
එහෙනම් අපි පොඩි වොෂ් එකක් දාලා කාලා පොඩි ඇලර්ට් එකක් දාලා ඊවිනිං කොහරි ඩවුන්ටවුන් එකට යන්න ඕනේ. සෝ මේ තියෙන මං කියන්නේ චිලි එක දාලා තියෙන්නේ ඒක වෙල්කම් කියලා මීනින් එකක්ලු. මේ නිව් මෙක්සිකෝ කියන චිලි වලට ෆේමස්. එහෙනම් ගයිස් අපි තෝම නිව් මෙක්සිකෝ පළවෙනි බ්ලොග් එකට සෙට් වුණා. සෝ තව බ්ලොග් තියෙනවා නිව් මෙක්සිකෝ වෙන ගොඩක්. සෝ ඒකට කලින් channel එකට subscribe කරලා like පාරක් දාලා share පාරක් දාලා පොඩි support එක දෙන්න. එන ඊළඟ vlog එක හම්බෙමු. අපිත් තියෙනවා රෙස්ට් එකක් ගන්න යනවා. bye, take care.